අද අපි කතා කරන්නේ ඔයාලගේ ලේබල් lesson එකේ තියෙන 10 වෙනි part එක. එතකොට මේ වෙද්දී ඔයාලගේ ලේබල් වලට අදාළව පාඩම් බලන්න නෙමෙයි part 9 කරලා තියෙනවා. මේ 10 වෙනි part එක. හරිද? එතකොට මේක අපි කතා කරන්නේ employment of women, young person and children applicable labor act. ඒ කියන්නේ මෙන්න මේ කියන කාන්තාවන්ට තරුණ පුද්ගලයන්ට සහ ළමයින්ට අදාළ වන labor act මොනවද කියලා. හරිද? මුල් එක තියෙනවා employment of the woman and 6 person and children act. දෙවෙනි එක state labor නැත්නම් Indian ordinance. තුන්වෙනි එක තියෙනවා factories ordinance. හතරවෙනි එක the mines and mineral law. පස්වෙනි එක තියෙනවා shop and office employees act. මෙන්න මේ කියන act පහ තමයි මේ ළමයින්ට කාන්තාවන්ට සහ තරුණ පුද්ගලයන්ට අදාළ වන labor act. හරිද? අපි දැන් බලමු මුලින්ම තියෙනවා employment of children. ඒ කියන්නේ ළමයිව සේවය දෙවීම සම්බන්ධයෙන් තමයි මෙතන කතා කරන්නේ. හරිද? මුලින් කියලා තියෙනවා UNCRS person under 18 years old. එන්න මේ කියන්නේ UNCRS කියලා කියන්නේ එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම්. හරිද? එතකොට එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් වලට අනුව කිසියම් පුද්ගලයෙකුගේ වයස අවුරුදු 18ට අඩු නම් එයා ළමයි කියලා සැලකනවා. හරිද? ඒ සැලකන්නේ මෙන්න මේ එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් සංගමේ. හරිද? එතකොට ඒත් එකම කියලා තියෙනවා child labor is prohibited. ඒ කියන්නේ ළමා ශ්‍රමය යොදා ගැනීම තහනම්. හරිද? නමුත් ඊට පස්සේ තියෙනවා in Sri Lankan less than 14 years are considered as child. ඒ කියන්නේ දැන් අර කලින් කතා කරේ එක්සත් ජාතීන්ගේ ළමා අයිතිවාසිකම් වලට අනුව නේ. එතකොට ඒක කිව්වා ළමෙක් අවුරුදු 18ට අඩු නම් ඒ කියන්නේ අවුරුදු 16 17 ඒ වයසට තියොත් එයා ළමෙක් කියලා. හරිද? නමුත් මේ ලංකාවට ආවට පස්සේ ලංකාවේ නීතිය අනුව අපි හඳුනා ගන්නවා කෙනෙක්ගේ ළමෙක්ගේ කෙනෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයා ළමෙක් කියලා හඳුනා ගන්නවා. හරිද? එතකොට තියෙනවා statutory restriction on the employees of the children of as follow. මෙතන කියලා තියෙන්නේ මේ කියන්නේ ළමයින්ට බලපාන මොනවද මේ නීති හා රෙගුලාසි කියලා. බලන්න මුලින්ම තියෙනවා under state labor නැත්නම් Indian ordinance number 45 of 1942 no child under 14 years of age can be employed in state. කියන්නේ මෙන්න මේ කියන මේ Indian ordinance එකේ කියලා තියෙනවලු කෙනෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයාව මෙන්න මේ කියන මේ විදිහට ඒ කියන්නේ රැකියාවෙන් ඉවත් කරගන්න බෑ කියලා. ඊට පස්සේ තියෙන දෙවෙනි ඇක්ට් එක employment of the children under 14 years is prohibited under the employment of women, young person and children act. මෙන්න මේ කියන දැන් කලින් කතා කරලා කලින් කිව්වේ මෙන්න මේ කියන මේ Indian ordinance එකේ කියලා තියෙනවලු කෙනෙක්ගේ වයස අවුරුදු 14කට අඩු නම් එයාව සේවය යොදා ගන්න බෑ කියලා. ඒ වගේම මෙන්න මේ කියන ආයෙත් මේ employment of women, young person act එකේ children act එකේ කියලා තියෙන්නේ ඒකම තමයි. ඒ කියන්නේ කෙනෙක්ගේ වයස අවුරුදු 14කට අඩු නම් එයාව සේවය යොදවන්න බෑ කියලා. ස්තිනවා අන්තිම එක the shop and office employees act number 19 of 1954 prohibit the employment of the children under the 14 years in office or shop. ඒ කියන්නේ මේ කියන්නේ මේ කඩසාප්පු වුණාදනේ කඩසාප්පු කාර්යාල හා සාප්පු පනත. හරි. දැන් මෙන්න මේ කියන කාර්යාල හා සාප්පු පනතෙන් කියලා තියෙනවලු ළමෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයාව මේ කියන මේ කාර්යාලයක හෝ සාප්පු නැත්නම් වෙළඳසැලක නැත්නම් ඔෆිස් එක ෂොප් එකක වැඩ කරන්න ගන්න බෑ. හරිද? මෙන්න මේ කතා කරේ මෙන්න මේ පනත් වලින් කියලා තියෙන්නේ මොනවද? කියලා තියෙන මේ මොනවද මේ prohibition කියලා. අපි කතා කරනවා restriction under employment of women, young person and children's act. මෙන්න මේකේ තියෙන මොනවද මේ restriction බාධා මොනවද කියලා තියෙනවා. හරිද? මුල් එක තියෙනවා no child under 14 years can employ in industrial undertaking. ඒ කියන්නේ කර්මාන්ත ශේෂ්ත්‍රයේ කෙනෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයාව කියන්නේ කර්මාන්ත ශාලාවල වැඩ කරන්න යොදව ගන්න බෑ කියලා තමයි කියන්නේ. ඊපස්සේ මෙතන තියෙන එක්සෙප්ෂන් එකක්. ඒ කියන්නේ ඒ මුලින් කියපු එක අදාළ නොවන අවස්ථාව. මුලින් මොකද කිව්වා කෙනෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයාව මේ කියන කාර්මික ශේෂ්ත්‍රය යොදව ගන්න බෑ කියලා. නමුත් මෙතන මේ එක්සෙප්ෂන් එකක් කියලා තියෙනවා. ඒ මුල් අවස්ථාව මේ කියපු මුල් මේ restriction එක වළංගු නොවන අවස්ථාවක්. ඒ තමයි
if one only family members work under the if only the family members work in the industrial undertaken තපලකින්න අපි කතා කරන්නේ exception නේ if only the family members work in an industrial undertaking and if it is recognized by the technical college can avoid the restriction ඒ කියන්නේ දැන් අපි මේ දැන් මොකක් හරි කර්මාන්ත ශාලාවල තුල වැඩ කරන්නේ තමන්ගේ පොලිම කට්ටිය නම් සහ මේ ළමයා මේ කෙනා කියන්නේ මේ පුද්ගලයා මෙන්න මේ පිළිගත් ටෙක්නිකල් කොලෙජ් එකට එයා වැඩ කරනවා නම් එයා අන්න මෙන්න මේ අවස්ථාව දෙනවා. ඒ කියන්නේ ඒ කෙනාගේ වයස අවුරුදු 13ක් 12ක් වගේ වුණත් එයා මේ වැඩ කරන්නේ පිළිගත් ටෙක්නිකල් කොලෙජ් එකකින්. ඒ කියන්නේ ඒක දැනුම ලබා ගන්න කරන වැඩක් නේ. සහ පවුලේ කට්ටිය විතරක් වැඩ කරනවා නම් මෙයා අවුරුදු 14ට අඩු වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. එයාට මෙතන වැඩ කරන්න පුළුවන්. හරිද? ඒ තමයි එක්සෙප්ෂන් එකෙන් කියන්නේ අර කියන මුල් අවස්ථාවට නිදහස් වන අවස්ථාව ටික. හරිද? ඊට දෙවෙනි අවස්ථාව no child under 14 years should be employed. ඉතින් කෙලින්ම කියනවා කෙනෙක්ගේ වයස අවුරුදු 14ට අඩු නම් එයාව මෙන්න මේ කියන තැන්වල වැඩ කරවන්න බෑ කියලා. ඒක තමයි මුල් එක තියෙනවා in street trading. ඒ කියන්නේ ඔය පාරවල් වල තියෙන වෙළඳාම් කරන කියන්නේ පාරවල් ගානේ වෙළඳාම් කරන්න තියන්න බෑ කියලා තමයි කියන්නේ. කෙනෙක්ගේ වයස අවුරුදු 17ට අඩු නම් එන්නේ කියන කෙනාව වෙන මේකින පල්ලෙහා කතා කරන ඒ රැකියාවල නිරත කරන්න බෑ කියලා. අනිත් එක during the hours when he is expected to the attend school. ඒ කියන්නේ සාමාන්‍ය ළමෙක් ඉස්කෝලේ යන්න කියන්නේ ඉස්කෝලේ යන්න වෙන් කරලා තියෙනවා පැය පහමාරක් විතර. අන්න ඒ කියන පැය පහමාර පැය පහ ඇතුළත කියන්නේ ඉස්කෝලේ ආ යුතු කාල සීමාව ඇතුළත යාව මේ වැඩ ගන්න යොදව ගන්න බෑ කියලා තමයි කියන්නේ. අනිත් එක during the night between the hours of 8 pm and 6 pm. කියන්නේ අපි සාමාන්‍ය night shift එක කියලා කියන්නේ රාත්‍රී 10න් පස්සේ වගේ නිවුණාට මේ 8 ඉඳන් උදේ 6 ඒ ටයිම් එකේ night shift එක වගේ ඒ කාල සීමාවෙදී ළමයින්ගේ වැඩ ගන්න බෑ කියලා තමයි කියන්නේ. ඒ ළමයින්ව සේවය යොදව ගන්න බෑ කියලා කියන්නේ. අනිත් එක කියනවා for more than 2 hours on any day which he is required to attend the school. ඒ කියන්නේ මෙන්න මේ ළමයෙක් ඉස්කෝලේ ආය යුතු දවස් වලින් පැය දෙකකට වඩා වැඩි වැඩ ගන්න බෑ කියලා තමයි කියන්නේ. අනිත් එක on Sundays more than 2 hours. ඒ කියන්නේ ඉරිදා දවස්වල පැය දෙකකට වඩා ඒ ළමගේ වැඩ ගන්න බෑ නැත්නම් ඒ ළමයාව සේවය යොදව ගන්න බෑ කියලා තමයි මේ පොයින්ට් එක කියවන්නේ. කියන්නේ. ස්ථිරව බාන්න such child is also prohibited from being employed in occupation where lifting, carrying or moving anything heavy is likely to cause injury to him or be injuries to her life, limb, health and education. ඒ කියන්නේ මෙතනින් කියනවා තවත් විදිහකට ඒ ළමයා ඔය බර ලිෆ්ටින් ඔය බර ඔසවන ඒවල නැත්නම් මොනවා හරි රැගෙන යන ඒවලට නැත්නම් ඔය මොකක් හරි ඔය බර දේවල් එහෙම කරන ඒ වැඩ වලට ඒ කියන්නේ ඒවට යොදව ගන්න බෑලු. හේතුව එයාලගේ ඒ යොදා ගැනීම තුලින් එයාට ඉන්ජරිස් නැත්නම් එයාලට අනුතුරු වෙන්න පුළුවන්, තුවාල වෙන්න පුළුවන්. ඒකට ඒක සමානක් වෙලාවට හේතු වෙන්න පුළුවන් එයාලගේ ජීවිත හානියකට හෝ එයාලගේ සෞඛ්‍යයට සහ අධ්‍යාපනයට පිරිහෙන්න. ඒකට ඒ නිසා කියලා තියෙනවා ළමයිගේ අධ්‍යාපනයට සෞඛ්‍යයට ඒ වගේම එයාලගේ ජීවිතයට හානියක් වෙන්න පුළුවන් දේවල් තමයි ඒ කියන්නේ බරෝසෝන දේවල්. ඊපස්සේ ලොකු අර කියන්නේ ලොකු බර දේවල් එහෙම අරගෙන ඒවා දෙන්න එපා කියලා. අනිත් එක in any public or private industrial undertaking. ඒ කියන්නේ පෞද්ගලික අංශයේ හෝ රාජ්‍ය අංශයේ තියෙන කර්මාශාලාව යටතේ යාට සේවය කරන අවස්ථාව දෙන්නේ නැහැ කියලා තියෙනවා. හරිද? For entertainment for which payment by the audience is required, although he is expecting is made in the case of entertainment of performers which are devoted to charitable or educational purpose or to any purpose of that private profit of the promoter or presented by any school by the amateur dramatic. මම දන්නේ මොකද ඒකට මේකෙන් කියලා තියෙන්නේ මොකක් හරි ඔය charitable දෙයක් කරනවා නම් කියන්නේ educational purpose දෙයක් කරනවා නම් ඒ වගේම charitable කියන්නේ පුණ්‍ය කටයුතු කියන්නේ ලාභයක් නැතුව කරන දේවල් ඒ කියන්නේ කවර සුභසිද්ධිය වෙනුවෙන්
ඒ වගේ දෙයක් කරද්දී නම් පොඩි chance එකක් තියෙනවා කියලා තමයි කියන්නේ. ඒ කියන්නේ educational purpose එක වෙනුවෙන් හරි වෙන මොකක් හරි ඒ වගේ දෙයක් වෙනුවෙන් කරනවා නම් ඒකට මේ පොඩි නිදහසක් තියෙනවා කියලා තමයි එතනින් කියවෙන්නේ. ඊපස් තියෙනවා changes according to the amendment act number 18 of 2003. බලන්න ඒක කියලා තියෙනවා any child can work before the school hours and after school hours with his parent, family members or trustee in any agriculture or garden work. එතනද කියලා තියෙන්නේ මේ ළමෙක්ට වැඩ කරන්න පුළුවන්ලු එයාලගේ ඉස්කෝලේ يعني ඉස්කෝලේ ගිහිල්ලා ඉවරනන් පස්සේ තියෙන පැයවල සහ ඉස්කෝලේ යන්න කලින් කියන්නේ උදේ ටයිම් එක තියෙනවා උදේ 6 8 වගේ උදේ 6 උදේ 5 7:00 වගේ ටයිම් එක ඒ වෙලාව සහ එකමාරෙන් පස්සේ වැඩ ගන්න පුළුවන් කාත් එක්ක වැඩ ගන්න පුළුවන් එයාලගේ දෙමෝපියොත් එක්ක ඒ වගේම පවුලේ කට්ටියත් එක්ක සහ ත්‍රස්ති ඒ කියන්නේ එයා කියන්නේ අරන් හදාගත්ත කෙනෙක් නම් එයාගේ බාරකරුත් එක්ක හරිද වැඩ ගන්න පුළුවන්ලු ඕනම කෘෂිකාර්මික සහ එයාලගේ ගෙවතු වැඩවල. ඒතර කියලා තියෙනවා වැඩ කරන්න පුළුවන් ළමෙක්ට මොන කාල සීමාවෙද ඒ කියන්නේ එයාගේ ඉස්කෝලේ යන්න කලින් තියෙන වෙලාව සහ ඉස්කෝලේ ගිහිල්ලා ආවට පස්සේ තියෙන වෙලාව. කියන්නේ ඉස්කෝලේ ටයිම් එකේ වෙලාව ගන්න බෑ. ඉස්කෝලේ යන්න කලින් සහ ඉස්කෝලේ යන්න ගියාන් පස්සේ තියෙන ටයිම් එක සහ ඒත් වැඩ ගන්න පුළුවන් කාත් වැඩ ගන්න පුළුවන් එයාගේ දෙමාපියොත් එක්ක හරි එයාගේ පොලි කට්ටියත් එක්ක හරි එයාගේ බාරකරුත් එක්ක හරි මොන වැඩද කරන්න පුළුවන් එයාලට ඇග්‍රිකල්චර් වැඩවල සහ අනිත් එක ගාඩින් වැඩවලට සම්බන්ධ වෙන්න පුළුවන්. හරිද? අනිත් එක can work under the training institute which gives training for certain employment or trade. ඒ කියන්නේ තවත් විදිහට කිව්වොත් තවත් අවස්ථාවක් තියෙනවා. ඔය training institute තියෙන්නේ. ඒ කියන්නේ පුහුණු කරන තැන් වෘත්තීය පුහුණු මධ්‍යස්ථාන අන්න ඒ වගේ තැන් වලත් වැඩ ගන්න පුළුවන් කියලා තියෙනවා. ඊපස් තියෙනවා ඊට පස්සේ කතා කරනවා employment of you young person. බලමු මොකක්ද කියන්නේ කියලා. According to the amendment of EWYA 2021 person between 16 අද මෙතන කතා කරන්නේ මේ employment of young person මේ you කියලා අයින් කරගන්න employment of young person මේ you කියලා නෑ අපි කලින් කතා කරේ employment of children ඒ කියන්නේ ළමයිව සේවය දීම සම්බන්ධයෙන් දැන් කතා කරන්නේ තරුණ පුද්ගලයන්ව සේවය දීම සම්බන්ධයෙන් හරි මෙතනදී කියනවා විශේෂ කියන්නේ මේ වයස සීමාව බලන්නේ මේ young person කෙනෙක්ගේ person between 16-18 years are considered as young for the provision of the above statutory restriction on the employment of young person as follows. ආයතනද කියන්නේ කෙනෙක්ගේ වයස අවුරුදු 16 සහ 18 අතර නම් අන්න එයා අපි හඳුන්වන කවුරු කියලාද? young person කෙනෙක් කියලා. බලමු ඊට පස්සේ තියෙනවා employment of young person under 16 years is prohibited in any public performance in which his life or live or may be endanger. I put up employment of young person under 16 years is prohibited to in any public performance in which his life or live may be endanger. ඒ කියන්නේ කෙනෙක්ගේ වයස අවුරුදු 16ට අඩු නම් හරිද? ඒ කියන්නේ ළමෙක් වගේ ටයිප් එකනේ. එතකොට එයාලම එන්නේ මේ කියන්නේ එයාලගේ ජීවිතයට හානියක් වෙන අවදානමක් කරන දේවල් කරන්න බෑ කියලා තමයි තියෙන්නේ. ඊට පස්සේ තියෙනවා no young person under 15 years can be employed in shop or board registered in Sri Lanka or which is owned by the person resident in Sri Lanka. කැමරේ මෙතන කියලා තියෙන්නේ අවුරුදු 15ට වඩා අඩු ළමෙක්ට අඩු කියන්නේ ළමෙක්නේ පුද්ගලයෙක්ට එයාලට මෙන්න මේ කියන මේ shop එකක හරි මේ board to register කරන මොකක් හරි ගන්න ඒ වගේ තැනක වැඩ කරන්න බෑ කියලා තියෙනවලු. හරි එහෙනම් බෑ කියලා තමයි තියෙන්නේ. අනිත් එක ඊළඟ point එක no young person under 18 years can be employed after 10 pm and before 6 pm during the night shift public or private industrial undertaking in the branch. ඒ කියන්නේ මෙන්න මේ අවුරුදු 18 අඩු පුද්ගලයෙක්ට එයාට මෙන්න මේ කියන දැන් මම කලින් කිව්වා නයිට් ෂිෆ්ට් එක වැඩ රෑ 10න් පස්සේ කියලා. ඒතකොට රෑ 10 උදේ 6 තමයි නයිට් ෂිෆ්ට් එක. එතකොට මෙන්න මේ කියන අවුරුදු 18 අඩු පුද්ගලයෙක්ට එයාට නයිට් ෂිෆ්ට් එක කරන්න බෑ. හරිද? ස්තිනවා working in saluture house. මෙන්න මේ කියන මේ තැන වැඩ කරන්න බෑ. හරිද? බලන්න මෙන්න මේ කියන මේ working of මේ saluture house කියන්නේ ඝාතකාගාර. සාමාන්‍යයෙන් මේ ඉතින් අතන වෙන්නේ නැති දේවල්නේ. ස්තිනවා producing insecticides
ඉන්ටෙක්ස් 6 කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මේ කෘමිනාශක සම්බන්ධයෙන් තියෙන්නේ කෘමිනාශක හදන එක. අනිත් එක තුන්වෙනි එක තියෙනවා liquidate product transport. ඒ කියන්නේ liquid කියන්නේ මද්‍රව්‍ය ප්‍රවාහනය කරන තැන් එක. අනිත් එක working in club and bar. කියන්නේ club වල bar වල වැඩ කරන්න බෑ. අනිත් එක tour guiding. ඔය ගයිඩ්ලා වගේ වැඩ කරන්නත් බෑ කියලා තියෙනවා. දැන් මේ කතා කරේ අවුරුදු 18ට අඩු පුද්ගලයාට කරන්න බැරි දේවල්. හරිද? කියන්නේ යා අපි සලකන්නේ මේ young person කෙනෙක් විදියටනේ අවුරුදු 16 18. ඒතකොට ඒ කියන කෙනෙක්ට මෙන්න මේ කියන තැන් වල වැඩ කරන්න බෑ. මුලින් කිව්වේ මේ ඝාතකකාර ස්ථාන වල වැඩ කරන්නෙත් නෑනේ කොහොම. ඊට පස්සේ තියෙනවා producing of insecticides. ඒ කියන්නේ කෘමිනාශක නිෂ්පාදනය කරන ආයතන වල. තුන්වෙනි එක liquid produce and transporting. ඒ කියන්නේ ද්‍රව්‍ය කියන ඒවා ට්‍රාන්ස්පෝර්ට් කරන ආයතන වල. ඊට පස්සේ ඊළඟ එක තියෙනවා working in club. කියන්නේ ක්ලබ් එකේ මොකක් හරි ක්ලබ් හරි බාර් එකක හරි වැඩ කරන ඒ වැඩ කරන්න බෑ. අනිත් එක tour guiding. කියන්නේ ගයිඩ්ලා වගේ වැඩ කරන්නත් බෑ කියලා තමයි කියන්නේ. ඊට පස්සේ තියෙනවා the factory ordinance number 45 of 1942 imposed the term and condition of employment including overtime employment of any young person between 16 to 18 years age who may employed in a factory. ඉතින් මොකක්ද කියලා මෙතන කියලා තියෙන්නේ බලන්න ආයෙ පොඩ්ඩක් බලමු. The factories ordinance number 45 of 1942 impose a term and condition. හරි. ඒ කියන්නේ මේ කියන මේ factory ordinance එකේ කියලා තියෙනවලු ඒකේ term and condition තියෙනවලු මෙන්න මේ කියන මේ ළමෙක් කියන්නේ අවුරුදු 16 18 කියන young person කෙනෙක්ට කොහොමද එයාලට මේ එයාලගේ employment එක එයාලට කොහොමද over time එයාලගේ කොහොමද අදාළ වෙන්නේ කියලා එතන ඒක කියලා තියෙනවා ඒ පනතේ. The factories ordinance කියන ආඥා පනතේ. ඊපස්සේ තියෙනවා එන්න මේ කියන the mine and mineral law එකේ මොකක්ද කියලා තියෙන්නේ? ඒක කියලා තියෙනවලු the mine and mineral law prohibit young person under 16 years from working underground any mine. ඒ කියන්නේ මේ mine and mineral කියලා කියන්නේ පතල් හා ගැනීමනේ. ඒතකොට පතල් හා ගැනීම පනතේ කියලා තියෙනවලු කිසියම් පුද්ගලයෙකුගේ වයස අවුරුදු 16ට අඩු නම් එයාව කිසිම ආකාරයකට මෙන්න මේ කියන පොළොව යට පතල් ගැනීම වලට යොදා ගන්න බෑ කියලා. හරිද? ඊට පස්සේ තියෙනවා young person between the age of 16-18 are permitted to work in a mine the factory of subject to the condition of fitness subject to restriction as to hours of work. I will බලමු. ඒක මොකද්ද කියලා තියෙන young person between the age 16-18 years are permitted to work in mine and the factory subject to condition of fitness subject to restriction of the hours of work. ඒ කියන්නේ මෙන්න මේ අපි කලින් කිව්වනේ අවුරුදු 16 අඩු කෙනෙක්ට යාට වැඩ කරන්න බෑ කියලා පොළොව යට පතල් වල. නමුත් මෙතන කියලායි කියලා තියෙනවා අවුරුදු 16 18 ටයිම් එකේ වයස ඒ පළතරේ කට්ටියට නම් මේ වැඩ ගන්න පුළුවන් කියලා දෙන සමා ඒ මේ කන්ඩිෂන් වලට අනුව. හරිද? අපි කතා කරනවා employment of women. දැන් අපි දැන් කලින් මුලින් කතා කරා employment of children. ඊට පස්සේ කතා කරා employment of young person. දැන් කතා කරන්නේ employment of women. ඒ කියන්නේ කාන්තාවන් සේවය දීම සම්බන්ධයෙන්. අපි බලමු a woman over the 18 years are considered as women. ඒ කියන්නේ කිසියම් කාන්තාවක් අවුරුදු 18 වෙනකම් අපි සලකනවා එයා woman කෙනෙක් කියලා. හරිද? For the provision of the above statutory restriction on the employment of women are follow. ඒ කියන්නේ මෙන්න මේ කියන නීතිමය වශයෙන් දාලා තියෙන මේ බාධා මොනවද මෙන්න මේ කියන කාන්තාවන් සේවය දීම සම්බන්ධයෙන්. හරිද? මුලින්ම කියලා තියෙනවා the employment of women young person and children act. ඒකේ මොකද්ද කියලා තියෙන්නේ මෙන්න මේ කියන මේ act එකේ මෙන්න මේ කියන employment of women young person act එකේ තියෙනවා the mine and mineral law and the mine prohibiting of female labor underground ordinance prohibit any woman irrespective of age being employed in any underground mine at a time. The only exception being women holding managerial position or the employed in healthy service. හරිද? එතනින් මොකක්ද කියන්නේ? එතනින් කියලා තියෙන්නේ අර මෙන්න මේ කියන මයින් and mineral කියන ඒ පනතේ කියලා තියෙනවලු මේ කාන්තාවන්ට මේ අන්ඩර්ග්‍රවුන්ඩ් එකේ වැඩ කරන්න බෑ කියලා. හරිද? ඒක කොහොමද වෙන්නේ නැති දෙයක් නේ. ඒක වෙන්න කරන්න බෑ කියලා තියෙනවා. ඊට පස්සේ තියෙනවා the factories ordinance does not prohibit the practice ordinance
does not prohibit the employment of women over 18 years but impose condition as to the hours of employment including overtime employment. ඉතින් මොකක්ද කියලා තියෙන්නේ? මේ factory ordinance does not prohibit the employment of women over 18 years but impose condition as to the hours of employment including overtime employment. මෙන්න මේ කියන factory ordinance එකේදී කියලා නැහැලු කොයි වෙලාවකවත් අවුරුදු 18 අඩු කෙනෙක්ට කියන්නේ සේවය දෙන්න බෑ කියලා. නමුත් ඒකෙදී මේ factory ordinance එකේදී එයාලගේ condition තියනවලු වැඩ කරන work hours ගන්න. හරිද? කියන්නේ factory ordinance එකේදී අවුරුදු 18 ඉක්මවූ කාන්තාවන්ට වැඩ කරන්න බෑ කියලා නැහැලු. ඒක කියලා තියෙන්නේ ඒක condition තියෙනවා. හරිද? ඒක තියෙන්නේ වැඩ කරන hours ගන්න condition තියෙනවා. කියන්නේ මේ කාන්තාවක් වැඩ කරන්න ඕන පැය ගන්න මෙච්චරයි. හරිද? including overtime employment. ඒ කියන්නේ අතිකාල වැඩ කරන්න ඕන මෙහෙමයි. ඒ තියෙන ඒ වැඩ කරන්න ඕන condition එහෙමයි කියලා තියෙනවා. නමුත් මේ factory ordinance එකේ එහෙම වැඩ කියන්නේ කාන්තාවන්ට වැඩ කරන්න බෑ කියලා තහනමක් දාලා නැහැ. හරිද? ඊට තියෙනවා the shop and office employees act prohibit the employment of women after 8 pm with the following exception. ඒ කියන්නේ මෙන්න මේ shop and office කියන office employee එකේදී ඒකෙදී කාන්තාවන්ට රෑ 8න් පස්සේ වැඩ කරන්න තහනක් කරලා තියෙනවා. හරිද? මෙන්න මේ කියන shop and office employee act එකේ. හරි නමුත් exception තියෙනවා. කියන්නේ මෙන්න මේ කියන exception වල අවස්ථාවලදී කාන්තාවන්ට රෑ 8න් පස්සේ වැඩ කරන්න පුළුවන්. හරිද? නමුත් අර සාමාන්‍ය තත්ත්වයට මෙන්න මේ shop and office employment act එකෙන් කරලා තියෙන්නේ රෑ 8න් පස්සේ වැඩ ගන්න බෑ කාන්තාවන්ට. හරිද? නමුත් exception තියෙනවා. ඒ exception වලදී වැඩ ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. බාධාවක් නැහැ. බලන්න මුල් එක තියෙනවා a woman can be employed in the business of a hotel or restaurant between 8 pm and 10 pm. ඒ කියන්නේ මේ කාන්තාව වැඩ කරන්නේ හොටෙල් එකක නම් නැත්නම් රෙස්ටුරන්ට් එකක නම් එයාට 8 ඉඳන් 10 වෙනකන් ටයිම් එක තියෙනවා. එයාට 10 වෙනකම්ම එතන වැඩ ගන්න පුළුවන් ප්‍රශ්නයක් නෑ. 8ට වැඩ නවත්තන්න ඕනේ නෑ. තව එකක් තියෙනවා can be employed before 6 am or after 8 pm in office maintained by the airline at the airport in the work of ground hostess. එතන අර ගුවන් සේවිකාවන් ඒ කියන්නේ එයාපෝට් එකේ වැඩ කරන කට්ටියට මෙතන කියලා ඒකේ එයාපෝට් එකේ ඔෆිස් වල වැඩ කරන කට්ටියට මෙතන chance එකක් තියෙනවා උදේ 6 ඉඳලා උදේ කියන්නේ උදේ 6ට කලින් සහ 8න් පස්සේ වැඩ ගන්න පුළුවන් අවස්ථාවක් තියෙනවා. ඒ අවස්ථාව තියෙන්නේ මෙන්න මේ කියන මේ එයාලයින් එකේ ඔෆිස් එකේ වැඩ කරන කට්ටියට විතරයි කාන්තාවන් විතරයි. තව එකක් තියෙනවා මෙන්න මේ කියන මේ can be employed in residential hotel on the work and receptionist ladies clock room attendant say ladies linen room was attendant or ladies lavatory attendant. අන්න මෙන්න මේ කියන කට්ටියට මෙන්න මේ කියන මේ hotel එකේ ඉන්න reception එකේ ඉඳලා මෙන්න මේ clock room මෙන්න මේ කියන ඒ ladies ලා clean room වල ඉන්න කට්ටිය සියල්ලන්ටම මේක අවස්ථාව තියෙනවා. හරිද? දැන් මේ කතා කරේ මෙතෙන් කියලා තිබ්බා මෙන්න shop and office employee act එක කියලා තිබ්බා සාමාන්‍යයෙන් රෑ 8න් පස්සේ කාන්තාවට වැඩ කරන්න බෑ කියලා. නමුත් exception තියෙනවා. අපි exception දෙන්නේ exception වලදී බාධාවක් නෑ වැඩ කරන්න හැකියාව තියෙනවා. නමුත් සාමාන්‍ය තත්ත්වයට වැඩ කරන්න බෑ. ඒ මොහොතේ වැඩ කරන්න පුළුවන් අවස්ථා exception ඒව තමයි එන්නේ මේකේ hotel එකක වැඩ කරනවා නම් සහ restaurant එකක වැඩ කරනවා නම් 8 ඉඳන් 10 වෙනකන් තව පැය දෙකක් තියෙනවා. ඊට අමතරව තමයි කලින් කතා කරලා දෙවෙනියට ඒ තමයි එයා ලයින් එකේ වැඩ කරන්නේ ඔෆිස් එක නම් අන්න ඒ chance එක තියෙනවා. ඒ වගේම වැඩ කරන්නේ residential hotel එක නම් ඒකේ ඉන්න reception සහ අනික් කියන clock room ඒ attendant වල එයාටත් මේ chance එක තියෙනවා. ඊට තියෙනවා night work for women. ඒ කියන්නේ මෙන්න මේ කාන්තාවන්ගේ රාත්‍රී වැඩ සම්බන්ධයෙන්. හරිද? බලන්න until 1984 women could not work at the any time during the night in the public or private industrial undertaking unless they held possession of the managerial or technical nature of the work employed in health or welfare service. ඒ කියන්නේ මෙන්න මේ කියන්නේ මේ 1984 වෙනකම් කාන්තාවන්ට රාත්‍රී වැඩ ගන්න අවස්ථාවක් තිබුණේ නැහැ. හරිද? නමුත් අර මේ ওই මැනේජරියල් ලෙවල් එකේ ඉන්න කට්ටියට ටෙක්නිකල් ලෙවල් ඒවතර ওই සෞඛ්‍ය ශාස්ත්‍රයේ ඉන්න කට්ටියට ඒ අවස්ථාව තිබ්බා. ඒ හැර අනිත් සේවකයන්ට අනිත් කාන්තා සේවකයන්ට 1984 වෙනකම් මේ රාත්‍රී වැඩ ගන්න හම්බුන්නේ නැහැ කිසිම අවස්ථාවකදී. ඒ කියන්නේ අර chance එක තිබ්බා. ඒ කියන්නේ මැනේජරියල් ලෙවල් එකේ ඉන්න කට්ටිය ඊපස්සේ ටෙක්නිකල් අංශයේ ඉන්න කට්ටිය ඒ වගේම ওই හෙල්ත් වෙල්ෆෙයාර් ඉන්න කට්ටියට තිබ්බ අවස්ථාව. නමුත් ඒ හැර අනිත් සියලුම සේවිකාවන්ට
1984 වෙනකම් රාත්‍රී වැඩ කරන අවස්ථාව තිබුණේ. හරිද? ඊට පස්සේ තියෙනවා this prohibition was removed by the amendment legislation number 32 of 1984 to the employment of the woman, young person and children act, the factories ordinance and office employees act. ඒ කියන්නේ මෙන්න මේ තිබිච්ච තහනම 1984 න් පස්සේ ඉවත් වෙලා තියෙනවා. හරිද? එතකොට 1984 න් පස්සේ කාන්තාවන්ට රාත්‍රී වැඩ කරන අවස්ථාව දීලා තියෙනවා. The employment of women workers at the night permitted subject to the following condition. ඒ කියන්නේ කාන්තාවන්ට රැ වැඩ කරන්න පුළුවන්කම තිබ්බා. නමුත් මෙන්න මේ පල්ලෙහා තියෙන කන්ඩිෂන් වලට අනුව. ඒ කියන්නේ ඒ කන්ඩිෂන් වලට ඇඩ්හියර් වෙන්න ඕනේ කාන්තාවට රාත්‍රියේ වැඩ කරන්න. බලන්න මුල් එක තියෙනවා. No woman worker shall be complied to the work at night against the he will and he prior consent must be obtained the such night. ඒ කියන්නේ කාන්තාවකින් රාත්‍රී වැඩ ගන්න නම් එයාගේ කලින් එකට අවසරය ගන්න ඕනේ. හරිද? prior consent එක තියෙන්න ඕනේ. ඒ තමයි මුල් මේ condition එක. දෙවෙනි එක a woman worker who had been employed during the hours 6 am 6 pm shall not be employed at night. හරිද? ඒ කියන්නේ ඒ කාන්තාව වැඩ කරන කියන්නේ කාන්තාව පැය 12ක් වැඩ කරන shift එකයි ඒ කියන්නේ උදේ 6 හවස 6 වැඩ කරන shift එක ගන්න. ඒ කියන්නේ පැය 12ක් shift එක ගන්න. එයාලට night shift දෙන්න බෑ කියලා තමයි කියන්නේ. හරිද? In this connection, night would be mean at least 12 consecutive hours, including period between 10 pm 5 am. හරිද? එතකොට මෙන්න මේ කියන මේ දැන් අපි night shift එක කියලා කියන්නේ අකණ්ඩව පැය 11ක් නේ. කියන්නේ හරිද? ඒ කියන්නේ උදේ 6 රෑ 10 ඉඳලා උදේ 5 වෙනකම්. හරිද? ඒක තමයි night period. ඒ නිසා මෙන්න මේ කියන්නේ එයා 6 ඉඳන් ඒ කියන්නේ රෑ හවස 6 කියන්නේ එයාගේ shift එක සාමාන්‍යයෙන් තියෙන්නේ උදේ 6 හවස 6 නම් එහෙම උදේ 6 හවස 6 shift එක තියෙන මිනිස්සෙට ආයෙත් දෙන්න බැහැනේ රෑ මේ 10 උදේ 5 කියලා. ඒතකොට ඒ මිනිස්සෙට නිදා ගන්න දෙ කියන්නේ වෙන දෙයක් කරන්නේ නැද්ද? ඒ නිසා අනිවාර්යයෙන්ම මෙන්න මේ කියන පැය 12 shift එකක් තියෙන නැත්නම් උදේ 6 හවස 6 නැත්නම් ඒ shift එකක් තියෙන කට්ටියට තවත් මේ ආය අමතර පැය අමතර shift එකක් දෙන්නේ නැහැ. හරිද? එහෙම දෙන්න බෑ. හරිද? ඊට පස්සේ තියෙනවා written sanction of the commissioner of labor should obtained by an employer prior to employing woman workers after 10 pm. ඒ කියන්නේ මේ මම හිතන්නේ මෙතන මේක ලිඛිතව දැනුම් දීමක් කරන ඕන කමිෂනරට මෙන්න මේ කාන්තාවන් රාත්‍රී 10න් පස්සේ වැඩ කරන්න ඕන. හරිද? ඊළඟ එක තියෙනවා D හතරවෙනි exception එක any woman who work at the night shall be remunerated at 1.5 times her wage. ඒ කියන්නේ සාමාන්‍ය කාන්තාවක් රාත්‍රී වැඩ කරනවා නම් එයාලට සාමාන්‍ය පැයට ගෙවන ගානට වගේ එකමාරක් ගෙවන්න ඕනේ. ඒ කියන්නේ සාමාන්‍ය පැයට ගෙවන රුපියල් 1000 නම් මෙයාට මේ night shift එක වැඩ කරනකොට මේ පැයකට රුපියල් 1500ක් ගෙවන්න ඕනේ. හරිද? E ඒ කියන්නේ පස්වෙනි එක where women workers are employed for the night workers there shall be female warden appointed to see welfare and of the women workers so employed. ඒ කියන්නේ මෙතන කියලා තියෙන්නේ කාන්තාව රාත්‍රී වැඩ කරනවා නම් ඒ කාන්තාවන්ගේ සුබ සිද්ධිය සහ එයාලගේ ආරක්ෂාව වෙනුවෙන් අනිවාර්යයෙන්ම ෆීමේල් වෝර්ඩන් කෙනෙක් නැත්නම් ෆීමේල් ආරක්ෂකයෙක් ආරක්ෂා කරන කාන්තාවක් කෙනෙක් දාලා තියෙනවා. වෝර්ඩන් කියන්නේ එහෙම කෙනෙක් තියෙනවා. ඒ කියන්නේ කාන්තා ආරක්ෂකයෙක් ඉන්නෝනේ. ස්ථිරව එක අන්තිම එක no woman shall be employed on night work more than 10 days during the any month. ඒ කියන්නේ දැන් මෙතන night shift වැඩ කරන්න පුළුවන් ඒ වුණාට එක මාසයක මේ night shift 10ට වඩා තියෙන්න බෑ කියලා තමයි කියන්නේ. කියන්නේ කාන්තාවගෙන් මාසෙට night shift 10ට වැඩි වැඩ කරගන්න බෑ. ඒක තමයි තියෙන මේ condition. ඒ කියන්නේ මෙන්න මේ කාන්තාවන්ට රාත්‍රී වැඩ කරන්න පුළුවන්. නමුත් මෙන්න මේ කියන condition වලට යටත් වෙන්න ඕනේ. ඉතින් අපි යනවා common requirement for the woman and young person and children. ඒ කියන්නේ මෙන්න මේ කියන මේ තුනටම පොදු වෙච්ච. හරිද? common requirement. මෙන්න අපි කලින් කතා කරා employment of children, employment of women, employment of young person. දැන් මේ කතා කරන්නේ common requirement for the woman, young person and children. බලමු registration of woman and young person. හරිද? බලමු මොකද කියලා තියෙන්නේ කියලා. Any employer in public or private industrial undertaking who employs women and or young person in that undertaking is required by the law to maintain a register of their name, date of birth,
together with detail of their hours of work. පොඩ්ඩක් ආයි බලමු. Register of women and young person. මොකක්ද කියලා තියෙන්නේ? Any employer in public and private industrial undertaking who employs women and young person in that undertaking is required to by the law maintain register of their name, date of birth, and together with detail of the working hours. ඒ කියන්නේ මෙන්න මේ ප්‍රයිවට් හරි පබ්ලික් හරි මොකක් හරි මේ කර්මාන්ත එක වැඩ කරන කාන්තාවන්ට සහ තරුණ පුද්ගලයන්ට අනිවාර්යෙන් මෙයාලගේ රෙජිස්ටර් එක මේන්ටේන් කරන්න ඕනේ. එයාලගේ නම, ඒ වගේම මේකේ උපන්දිනය, ඒ වගේම එයාලා කොච්චරක් වැඩ කරාද කියලා වැඩ කරන පැය ගන්න. හරිද? දෙන එක තමයි requirement of display legal provision. එමෙන්න මේ කියන මෙයාලට අදාළ legal provision ටික display. නැත්තම් මේක හැමෝටම ප්‍රදර්ශනය කරලා තියෙන්න ඕන. බලමු මොකක්ද කියලා තියෙන්නේ කියලා. The Employment of Women, Young Person and Children Act required the employers of person under the age of 18 years in a public-private undertaking to exhibit in all three languages in some conspicuous place within the premises. The legal provision governing the employment of such young person. මෙතන මම හිතන්නේ කියවෙන්නේ මේ person under the 18 years. කියන්නේ මේ අයිබඩක් බලමු අන්තිම එක. The Employment of Women, Young Person and Children Act required the employers of person under the 14 years in public service to exhibit. මෙතන කියන්නේ මට තේරෙන්නේ මේ කියන වෙද්දී අවුරුදු 18ට වඩා අඩු කට්ටිය සේවය කරනවා නම් ඒක එයාලා මේක සේවය කරනවා කියලා දැනුම් දීමක් කරන්න මෙතන මේ ඒක මේ භාෂා තුනෙම ප්‍රදර්ශනය කරලා තියෙනවා වගේ අදහස් තමයි මට එන්නේ. මට හිතෙන්නේ මේ වගේ දෙයක් තමයි. හරි. එතකොට මෙතනින් ඔයාලගේ මේ ලේබල් ඕ ලෙසන් එකේ තියෙන 10 වෙනි පාර්ට් එක ඉවරයි.